දෙක අත් එහෙම එන්නේ නෑ. එක අතක් මේ හැන්ඩල් එකට තියාගන්න. අනිත් අත යටින් තියලා චුට්ටක් උස්සන ගමන් මට මෙහෙන් හැඩ කරන්න. එතකොට බොටල් එක එනවා. මේකත් ඒ විදියමයි. අරගෙන දෙකම අරන් යන්න පුළුවන්. ඒ අරගෙන යනකොට බලන්න ගිනි ගන්න මොනවද? මෙතන කරන්ට් එකේ වයර් ගොඩක් ගිනි ගන්නවද, මැෂින් එකක් ගිනි ගන්නවද බලුවා. නැත්තම් තේ දේ වගේ බෑග් වගේ ගිනි ගන්නවා නම් තමන් ගාව තියෙන උපකරණ කෝකද ගැලපෙන්නේ කියලා බලලා පාවිච්චි කරන්න ඕන. ඒ පාවිච්චි කරන ක්‍රමයක් තියෙනවා. මුලින්ම මේ පින් එක අයින් කරන්න ඕන. තේරෙනවද? කූරක්. මේ කූර ඇදලා දාන මෙන්න මෙහෙම ඇඟිල්ල තියලා මෙහෙට අදින්න ඕන. හැබැයි මේ හැන්ඩල් දෙකෙන් අල්ලගත්තොත් එන්නේ නෑ ඒක. එහෙනම් පාවිච්චි කරනකොට මේ පින් එක මුලින්ම අයින් කර ගන්න ඕන මේ යට හැන්ඩල් එකෙන්. නැත්තම් බොටල් එකට අත තියලා ඒක ඇඟිල්ලක් දාන්න පුළුවන් මේක. දාලා අදින්න. ඒක ඇදලා අයින් කර ගන්න. ඊට පස්සේ මේ හෝස් එක ගින්න පැත්තට හරවලා අල්ල ගන්න. මේ අගාරියෙන් අල්ල ගන්න. මේ කූර අයින් වුණාට පස්සේ මේ හැන්ඩල් එක ප්‍රෙස් කරන්න පුළුවන්. ඒක තමයි යොමු කරන්න ඕන. අපි බලමු පාවිච්චි කරලා. පොඩ්ඩක් ඇවිල්ලා ගන්න ඉන්න. එතකන් ප්‍රශ්න තියෙයිද මොනවද අහන්න වර? ඒකට හොඳට ඇවිල්නකොට ඉමු. කියන්න. නෑ. හරි. මේක ඉවර කරලා ඉමු. ඔයාලා පොඩ්ඩක් බලන්න. ගහන්න. ඔඩිට් වලට එහෙම වටිනවා. අර පැත්තට ගිහිල්ලා. ආ අතෙන් යන්න. අර පැත්තට.